ගික් යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ සෝහ මීඩියා YouTube channel එකට. ඉතින් අදත් මම වීඩියෝ එකක් අරන් ආවේ ඔයගොල්ලන්ට වැදගත් වෙන මාතෘකාවක්. කෙනෙක්ට හිතෙන්න පුළුවන් තමන්ගේ ෆෝන් එක තියෙන තත්ත්වයට වඩා වැඩියෙන් ස්පීඩ් එකෙන් වැඩ කරන්න ඕනේ කියලා. එක්කෙනෙක්ගේ ෆෝන් එක 2GB වෙන්න පුළුවන්, තවත් එක්කෙනෙක්ගේ ෆෝන් එක 4GB වෙන්න පුළුවන්. එහෙම නැත්නම් 6GB 8GB දක්වා වගේ RAM capacity එක්ක smartphones ඉතින් දැන් ලෝකේ තියෙනවා. ඉතින් ඊට වඩා වැඩි ස්පීඩ් එකෙන් වැඩ කරන්න අවශ්‍ය පුද්ගලයන්ට ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා මම හිතනවා. මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ ඔය අපේ ෆෝන්ස් වල තියෙන recent files පිළිබඳව. මෙන්න මේ recent files හින්දා අපේ ෆෝන් එකේ තියෙන ස්පීඩ් එක සාමාන්‍ය දුරකට ස්ටක් වෙනවා. ඒ කියන්නේ හිර වෙනවා. මොකද අපි පාවිච්චි කරමින් ඉන්න සියලුම ඇප්ලිකේෂන් මෙන්න මේ RAM එක මාර්ගයෙන් ක්‍රියා කරනවා. RAM එකේ තියෙන සියලුම powerful එක අපිට ගන්න බැරි වෙනවා. මොකද අර තියෙන ඇප්ලිකේෂන් ඒ recent file වල run වෙන applications වලට මේ RAM එකෙන් තියෙන ඉඩකඩ ලබා දීලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා අපේ ෆෝන් එකේ ස්පීඩ් එක අඩු වෙන්න හේතු වෙනවා. ඉතින් මම දෙවෙනියට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ ෆෝන් එකේ ඉතිරි වෙලා තියෙන වැඩක් නැති ෆයිල්ස් පිළිබඳව. ඉතින් මේ හින්දා ඔයාගේ ෆෝන් එකේ තියෙන storage එක එහෙම නැත්නම් internal memory එක අඩු වෙන්න බලනවා. ඉතින් ඒ හින්දා ඔයාගේ ෆෝන් එක හිර වෙච්ච වෙලාවක එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ internal memory එක අඩු වෙච්ච වෙලාවකට ඔයාට මෙන්න මේ තියෙන වැඩක් නැති files delete කරන්න පුළුවන්. ඉතින් laptop එකක් ගත්තොත් laptop වලත් අපි පාවිච්චි කරනකොට එක එක softwares එහෙම පාවිච්චි කරනකොට temp files ඉතිරි වෙනවා. ඉතින් අපිත් කරන්නේ ඒ files එහෙම delete කරන්න ඕනේ. ඉතින් මම තුන්වෙනිට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාට ගොඩක්ම වටින ට්‍රික් එකක්. ඉතින් මෙන්න මේ ට්‍රික් එක භාවිතා කරොත් ගොඩක්ම ඔයාගේ ෆෝන් එකේ ස්පීඩ් එක හදා ගන්න පුළුවන් කියලා මම 100% රෙකමන්ඩ් කරනවා. ඉතින් මේ ෆීචර් එක තමයි ඔයාගේ ෆෝන් එකේ තියෙන ඩෙවලොපර් ඔප්ෂන් එක. ඉතින් දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් කොහොමද ඩෙවලොපර් ඔප්ෂන් එක ඔයාගේ ෆෝන් එකේ enable කරගන්නේ කියලා. ඉතින් මේ ඩෙවලොපර් ඔප්ෂන් එක කියන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන hidden ඔප්ෂන් එක. ඉතින් මේ ඩෙවලොපර් ඔප්ෂන් එකේ ඔයා පල්ලෙහාට යද්දිම ඔයා මේ ඩෙවලොපර් ඔප්ෂන් එකේ ඔයා මේක සැරිසරනකොට ඔයා ටිකක් පරිස්සමෙන් ප්‍රවේශමෙන් කටයුතු කරන්න ඕන. මොකද සියලුම දේවල් ඔයාගේ ෆෝන් එකේ සිද්ධ වෙන මේ ඩෙවලොපර් ඔප්ෂන් එක හරහා. ඉතින් ඔයා මේ ඩෙවලොපර් ඔප්ෂන් එකේ පල්ලෙහාට ස්ක්‍රෝල් කරගෙන යද්දී ඔයාට බලා ගන්න පුළුවන් drawings කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඒ content එක ඇතුලේ තමයි ඔයාට බලා ගන්න පුළුවන් animation scale කියලා option 3ක් තියෙනවා. ඉතින් මේ animation scale වල ඔයාගේ ෆෝන් එකේ තියෙන animation ඒ කියන්නේ ඔයාගේ menu bar එකේ වෙන සියලුම animations එතකොට එහා මෙහා වෙන animation සියලුම දේවල් වෙන්නේ ඔන්න ඔය තියෙන animation scales වලින්. මෙන්න මේ animation scale ටික අඩු කරන්න. එහෙම නැත්නම් off කරලා දාන්න. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මෙන්න මේ animation scale off කරලා දාන්න සියලුම දේවල්. ඉතින් මේ animation scale තුනම ඒ option තුනම off කරාට පස්සේ ඔයා ෆෝන් එක restart කරන්න. ඉතින් ෆෝන් එක restart කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ස්පීඩ් එක අර තිබුණ තත්ත්වයට වඩා වැඩියෙන් ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳ නම් share කරන්න, අමතක කරන්න පල්ලා තියෙන රතු පාට subscribe button එක click කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාගේ ළඟටම ගෙන ගන්න පුළුවන් වෙන්න notification all දීලා තියාගන්න. ඉතින් අමතක කරන්න බෑ තවත් දෙයක් පල්ලා තියෙන comment section එකේ comment එකක් දාන්න, like button එක press කරන්න. එහෙනම් ඉතින් ඔයාලා හැමෝටම සුබදායි සතියක්.